අරුණෝදයෙන් අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනකොට අපිට වැටහුණු දෙයක් තමයි එක එක දරුවන්ගේ අවශ්‍යතාවයන් අනුව ඒ ඒ දරුවන්ට ආදරේ දක්වන්න ඕනේ විදිහ වෙනස්කමක් තියෙනවා කියලා. ඉතින් මේ පිළිබඳව තමයි අද දවසේ සාකච්ඡා කරන්න සූදානම් වෙලා ඉන්නේ. පහුගිය සති කීපයේ වගේම හැම දෙමව්පියෙකුටම නැති වුණත් පොදුවේ බොහෝ දෙමව්පියන්ට බලපාන කරුණක් තමයි අද දවසේදී අපි සාකච්ඡාවට එකතු කරගන්නේ. ඉතින් මේ ගැන කතා කරන්න සුපුරුදු විදිහටම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සෞඛ්‍ය ප්‍රවර්ධන පදනමේ වැඩසටහන අධ්‍යක්ෂවරයෙකු වන නජීත් තුමින්ද මහත්මයා. තුමින්ද අයිබෝන් කියලා මුලින්ම පිළිගන්නවා. අද කතා කරන්නේ අපි මේ දුමින්දලා සාමාන්‍යයෙන් මේ ක්ෂේත්‍රයේ ගැවසෙද්දී ඔවුන්ට ලැබුණු අත්දැකීමක් අනුව උදාහරණයකුත් එක්කමයි. ඒක මම කියනවට වැඩිය දුමින්දම කියලා පටන් ගත්තා. ඉතින් හොඳයි. ඔව් මේදා හඳුනලා දෙනකොට කිව්වා ආදරය කරන්න ඕනේ දැනෙන්න කියලා. ඒක හැමෝන්ටම දැනෙන්න ආදරය කරන්න ඕනේ. මෙහෙම තත්ත්වයක් අපි දැක්කොතින් සමහර ලාවට අපේ ගෙදරක ඉන්නවා වෙන්න පුළුවන් දරුවෝ කීප දෙනෙක් දෙන්නෙක්ෝ වැඩි ගණනක්. ඒ දරුවෝ දෙන්නා ගේ විදිහ අරගෙන බැලුවාම දෙවිදියක දරුවෝ වෙන්න පුළුවන්. එතකොට දැන් ප්‍රශ්නයක් ඇති මොකක්ද මේ දෙවිදියක දරුවෝ කියලා. බොහෝ විට අපි අම්මලා තාත්තලාන් ඇහුවොතින් කොයි විදිහට දරුවට ආදරය කරන්න ඕනේ කියලා හැම දරුවටම අර මේ දැකුවා වගේ එක විදිහට ආදරය කරන්න තමයි අපි වැඩිහිටියෝ බලන්නේ. ඒකේ වැරදක් නැහැ. නමුත් එතන මේ දැකියෝ වගේ අවශ්‍යතාවය තේරුම් ගන්න ඕනේ. දැන් අපිට පේනවා සමහර ලාවට දැන් මේ අහගෙන ඉන්න වැඩිහිටියොන්ට හිතනවා වෙන්න පුළුවන් අපේ දරුවෝ දෙන්නහව කීප දෙනා බැලුවාම එක දරුවෙක් බොහොම ලැජ්ජාශීලී කුල ඇති ඒ තරම්ම දේවල් වලට ඉදිරිපත් වෙන දරුවෙක් නෙවෙයි. තව දරුවෙක් ඉන්නවා ඒ දරුවා හරිම මුරණ්ඩුයි. එතකොට ටිකක් ප්‍රචණ්ඩයි. එයා බොහොම දේවල් බලෙන් තමයි දේවල් කරගන්න බලන්නේ. ඒතර මේ විදිය දරුවෝ දෙන්නෙක් ඉන්නකොට හරිම වැදගත් වෙනවා වැඩිහිටියෝ විදිහට කොහොමද මේ දරුවෝ දෙන්නට සලකන විදිය. මේ සලකන ආකාරය අනුවත් මේ දරුවෝ දෙන්නගේ හැසිරීම රටාව දිගටම වර්ධනය වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් හදිස්සියවත් මේ ගැන වැටහීමක් නැතුව අපි අර ඒ දරුවන්ගේ හැසිරීම රටාව දිගටම වර්ධනය වෙන විදිහට ඒ දරුවොත් එක්ක ආදරය කරවතින් නැත්නම් දරුවන්ට සැලකුවතින් අපිට පේනවා අවුරුදු ඒ කියන්නේ දරුවා ක්‍රමයෙන් වර්ධනය වෙනකොට තරුණයෙක්ව තරුණයක් බවට පත් වෙනකොට ඒ රටාවේම වර්ධනය වීම නිසා යම් යම් වෙනස් වීම එයාගේ චර්යාවේ දකින්න පුළුවන් වෙන එක. දැන් ඒක තව අපිට තේරෙන උදාහරණයකින් ගත්තොතින් අපි මේ විදිහේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා කියලා. එක්කෙනෙක් බොහොම මුරණ්ඩුයි ඡන්දයි. අනිත් කෙනා බොහොම ලැජ්ජාශීලී කුල ඇති එක්කෙනෙක්. එතකොට දැන් අපි අර ලැජ්ජාශීලී දරුවා දිහා බැලුවාම එයා බොහෝ විට දේවල් අරගෙන ඉල්ලන්නේ හෝ නැත්තම් ඉල්ලීම් කරන්නේ බොහොම අඩුයි. හැබැයි අර ප්‍රචණ්ඩ කෙනා නැත්තම් මුරණ්ඩු කෙනා නිතරම වගේ දේවල් බලෙන් ඉල්ලනවා, අඬනවා, පොළවේ ගහනවා, ලබා දුන්න නැතුණාම ගොඩාක් රණ්ඩු කරනවා. එහෙම දරුවෙක් වෙන්න පුළුවන්. එතකොට දැන් වැඩිහිටි වුණාම කොහොමද මේ දරුවෝ දෙන්නට සලකන්නේ? එතකොට අපි දකින දේ තමයි බොහෝ විට අර ප්‍රචණ්ඩකාරී දරුවාගේම නැත්තම් මුරණ්ඩු ගති තියෙන දරුවාගේ ඒ මුරණ්ඩු ගති මුරණ්ඩු දරුවා කියලා එහෙම නැහැ දරුවෝ. නමුත් මුරණ්ඩු ගති වැඩිපුර තියෙන දරුවාගේ ඒ ගති ලක්ෂණ වැඩි වෙන විදිහට තමයි වැඩිහිටියෝ ආදරය කරන්නේ. අපි පොඩි උදාහරණයක් ගත්තොතින් දැන් මේ දරුවෝ දෙන්න අපි බොහෝ විට ගත්තොතින් ඒ දරුවෝ දෙන්න අපි හිතමුකෝ වෙළඳපොළට එක්කගෙන යනවා කියලා. ඒ වෙළඳපොළට එක්කගෙන ගියාම මේ දරුවෝ දෙන්නම මොකක්කෝ සෙල්ලම් බඩුවක් අරන් ඉල්ලලා අඬනවා. එතකොට දැන් වැඩිහිටියෝ කාටද මේක අරන් දෙන්නේ කියලා බැලුවොතින් සාමාන්‍යයෙන් අපේ ජීවිතේ දින්දා ජීවිතේ වෙන දෙයක් නේ. අපිට පේනවා දැන් අර කුල ඇටි දරුවා හරි එහෙම නැත්නම් ටිකක් ඒ තරම් දඩබ්බර නැති දරුවාට කියලා කිව්වහම පුතේ මේක අරන් දෙන්න බෑ කියලා එයාගේ හැඬීම නවතිනවා. නමුත් අර අනිත් දරුවාගේ හැඬීම නවතින්නේ නැහැ. වැඩි වෙනවා. එතකොට දැන් බලන එක වටිනවා. අපේ ගෙදර මේ தත්ත්වය තිබ්බනම් අපි මොකද්ද කළේ කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා වැඩිහිටියෝ විදියට අරන් දෙන්න ඕනේ හරිනම් අර අඬන්නේ නැති දරුවට කියලා. නමුත් ඔබේ ගෙදර මොකක්ද උනේ කියලා බැලුවොතින් අපේ ගෙදර මොකක්ද උනේ කියලා බැලුවොතින් අපි අරගෙන දීලා තියෙන කාටද කියලා අර අඬන දරුවට තමයි. එතකොට මෙතනදී මේ ඒ දරුවාට දේවල් ඒ අඬනම දරුවට එහෙම නැත්නම් බලෙන් ඉල්ලන දරුවටම දේවල් අරගෙන දුන්නේ දරුවට තියෙන ආදරයටද නැත්නම් මේ අපිට තියෙන කරදරේ නැති කරගන්නද කියලා. දැන් මම හිතන්නේ මතක් වෙනවා ඇති අපි මේ දේවල් කරන්නේ දරුවට තියෙන ආදරය ගැන බලලා නෙවෙයි ඒ වෙලාවේ කරදරයි. මොකද එයා හැපි පොළවේ අඬනවා. ඉතින් එයා දැන් අපිට එක්කෝ දැන් මේ දරුවෝ රැගෙන එන්න ඕනේ. එහෙම නැත්නම් මේ ඇඬිල්ල නවත්ත ගන්න ඕන නිසා තමයි මේ අවස්ථාව ලබා දුන්නේ. දැන් මේකෙන් මොකක්ද මේ දරුවට වෙන්නේ? එතකොට මෙතනද අපිට තේරුම් ගන්න ඕන පදනම තමයි දරුවෙක් එක්ක වැඩ කරනකොට දරුවාට ආදරය කරනකොට දරුවාගේ වයස ගැන සැලකිලිමත් වෙන එක හරි වටිනවා. මොන වයසේ දරුවෙක්ද කියන එක.
තොරේ වයසට අදාළ විදිහට තමයි දරුවට ආදරය කරන්න ඕනේ. මොකක් හෝ ඉල්ලීමක් කරනවා නම් ඒක වයසට අදාළ නම් ඒක ලබා දුන්නට කමක් නැහැ. දෙවෙනි වැදගත්ම එක චරිත ලක්ෂණ. ඒක චරිත ලක්ෂණ කියලා කිව්වේ අපි ඉස්සෙල්ලා කිව්වා වගේ ටිකක් ප්‍රචණ්ඩකාරී දරුවෙක් නම් එයාගේ චරිත ලක්ෂණේ දියුණු වෙන විදිය දේවල් කරන දෙන එක සුදුසු නැහැ. එතකොට ඒ දේවල් දැන් අපි ඒ දරුවෝ ගැන බලලා තියෙනවා මුලින් සමහරවිට මේ පුංචි කාලේ ඉඳලම වැඩි හිටියෝ මේ රටාව පුරුදු කළ දරුවාට. පුංචි කාලේ සමහරවිට මෙයා අඬන්නේ කිරි ඉල්ලලා වෙන්න පුළුවන්. සමහර දරුවෝ ඉන්නවා කිරි අඬලා තමයි කිරි ඉල්ලන්නේ. තව ටිකක් කල් ගියාට පස්සේ සෙල්ලම් බඩුවක් ඉල්ලලා තමයි අඬන්නේ. දැන් මේ අඬලා ලබා නුදුන්නොත් තර්ජනය කරලා දේවල් ලබා ගන්න එයාගේ ජීවිතය තුළ එයා පුරුදු වෙලා සහ දෙමව්පියෝ ලබා දීපු නිසා එයා දැනගෙන තියෙනවා තර්ජනය කරලා තමයි දේවල් ගන්න ඕනේ. මේ රටාව දිගටම ගියාම අපිට පේනවා දැන් ඔතනින් නවතින්නේ නැහැ. එතකොට වැඩිහිටියන්ට ওই අවස්ථාවේ තමයි පේන්නේ එක්කෝ කවුරු හරි එක්ක සම්බන්ධයක් තියාගන්න හරි එහෙම නැත්නම් එයාට අවශ්‍යම දේ වැඩිහිටියෙක් වුණාට පස්සේ එයා තරුණ වියට පත් වුණාට පස්සේ එයාට අවශ්‍යම දේ කරලා නොදුන්නොත් එයා සමහර වෙලාවට එක්තරා විදිහක අනුවණ ක්‍රියාවලිනුත් සිදු කරනවා. සිරිනසා ගන්න තත්වයන්ට පවා සමහර වෙලාවට පත් වෙනවා කියලා අපිට පේනවා. මේ චර්යාව රටාව දිගටම වර්ධනය වෙච්ච නිසා මොකද එයාට ලැබිච්ච අධ්‍යාපනය තමයි තර්ජනය කරොත් දේවල් ගන්න පුළුවන්. ඒක නිසා මේ රටාව දිගටම වර්ධනය වුණොත් දැන් උලදී අඬලානේ තර්ජනය කරන්නේ. ඊට පස්සේ ක්‍රමිකව එයා දන්නවා අඬලා තර්ජනය කළා බෑ. ඊට පස්සේ වෙන විදිහේ දේවල් තර්ජනය කිරීම සඳහා යොදා ගන්නවා. එතකොට එයා බලනවා ලෝකේ තර්ජනය කිරීම සඳහා යොදා ගන්න දේවල් මොනවද කියලා බැලුවාම ඒ අවට පරිසරයේ වැඩි දිනක් තියදිනසා ගන්නවා නම් සමහර වෙලාවට ඒ සඳහා තර්ජනය කරන්න ඉඩ තියෙනවා. ඉතින් මේකේ බැරෑරුම්කම ඒකයි. එතකොට වැඩිහිටිය විදිහට මොකක්ද එහෙනම් කළ යුතු? පළවෙනියෙන් තමාගේ දරු ඒ කියන්නේ මගේ දරුවගේ චර්යාව කොයි වගේද? එයා ප්‍රචණ්ඩකාරී කෙනෙක්ද? එහෙම නැත්නම් ලැජ්ජාශීලී කෙනෙක්ද කියලා තෝරලා හොඳට තෝරලා බේරුම් අරගෙන තමයි එයාට ආදරය කරන්න ඕනේ. දැන් අනිත් පැත්ත ගත්තොතින් අපි ලැජ්ජාශීලී දරුවෙක් නම් බොහෝ විට අපේ අම්මලා තාත්තලා කියනවා හරි ලැජ්ජ බයට හැදෙන දරුවා කියලා. ඒක හොඳයි. ඒක කිසි ගැටලුවක් නැහැ. නමුත් සමහර ලාවට ඒ දරුවා අනිත් සමාජයේ ඉන්න අනිත් අයත් එක්ක මුහු වෙලා නැහැ. එතකොට එයාට වැඩ කරන්න අවස්ථාව හම්බෙලා නැහැ. අනිත් අයත් එක්ක සාකච්ඡා කරන්න හම්බෙලා නැහැ. එතකොට එයා ජීවිතේ වැඩිහිටියෙක් බවට පත් වෙනකොට මිනිසුත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව නැහැ. ඒක අපි ගොඩක් දැකලා තියෙනවා. අධ්‍යාපන සුසුකම් බොහොම තිබ්බත් සමහර අයට බෑ මේ සමාජයට ගිහිල්ලා මිනිසුත් එක්ක ගනුදෙනු කරන්න. මොකද gedara හදලා තියෙන ලැජ්ජාශීලී දරුවෙක් විදිහට. සහ දෙමව්පියොත් හිතනවා ලැජ්ජාශීලී දරුවෙක් විදිහට හැදෙන එක හොඳයි කියලා. ඒතර ගෙදරට කවුරු හරි ආවම කතා ගන්න එයාට ඉඩ දෙන්නේ නැහැ. ඒක අපි ඒ දරුවව කාට හරි පෙන්වන්න උත්සාහ කරන්නේ නැහැ. ඒ දරුවත් එක්ක සම්බන්ධතාව ගොඩනගෙන ඒක නවත්තනවා. ඒතර මේ වගේ දේවල් නිසා ඒ දරුවාගේ වර්ධනයත් අඩාල වෙනවා. එතකොට එhmenනම් අපේ වැඩිහිටියෝ විදිහට තමන්ගේ දරුවෝ කීප දෙනා හෝ තමන්ගේ දරුවා ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඕනේ. මගේ දරුවාගේ චර්යා රටාව මේ කොයි පැත්තටද තියෙන්නේ කියලා. මේ අපි අන්ත දෙකක් කිව්වේ. මේ අන්ත දෙක මැද දින්න පුළුවන්. නමුත් කොයි පැත්තටද බර කියන එක බලන එක වටිනවා. විශේෂයෙන්ම ප්‍රචණ්ඩකාරී පැත්තට නම් එක්ක නැත්තම් අපිට ගොඩාක් අම්මල කියන හරි මුරණ්ඩුයි දරුවා කියලා. බැලුවම දරුවා මුරණ්ඩු කරලා ඒ කියන්නේ නොදැනුවත්කමින් ආදරයටම කරපු සමහර දේවල් නිසා තමයි මේ දරුවා මුරණ්ඩු වෙලා තියෙන්නේ. ඉතින් එක අවස්ථාවකදී අපිට මුරණ්ඩුයි කියලා පේනවා. නමුත් ඒක සිදුවීම් දාමයක එක තැනක් තමයි මුරණ්ඩු වෙලා තියෙන්නේ. ඒ නිසා අද ඉඳන් හරි අපි බලන එක වටන මොන වගේද මගේ දරුවා ඒ චර්යාව එයාගේ චරිතය දිහා බලලා තමයි එයාට ආදරය කරන්න ඕනේ. ඒ වගේම දැන් දරුවන් කීප දෙනෙක් ඉන්නවා නම් එක දරුවෙකුගේ හිත නොරිදෙන විදිහටත් අනිත් දරුවාට ආදරය දක්වන්න ඕනේ නේද? ඔව්. අපි මං හිතන්නේ කලින් සාකච්ඡා කරා නිතරම සංසන්දනය කිරීමත් හරිම වැරදි. අපි නිතරම කියන වචනයක් තමයි ආ බලන්න දැන් අයියට හොඳට ඉගෙන ගන්න පුළුවන් ඔයාට බෑ. එක්කෝ අයියා සුදුයි එක්කෝ නැත්නම් අයියට මෙතනදී කිසිසේත්ම දරුවෙක් දෙන්නෙක්ව සංසන්දනය කරන්න යන්න එපා. එක දරුවෙකුට ඉගෙන ගන්න පුළුවන් වුණාට අනිත් දරුවට වෙන දක්ෂතාවයක් තියෙනවා වෙන්න පුළුවන්. මේ සංසන්දනය කිරීම නිසාම දරුවාගේ තියෙන ආත්ම අභිමානය අඩු වෙලා ඒ දරුවා අර අනිත් දරුවත් එක්ක කේන්තියක් තරහක් ඉරිසියාවකුත් ඇති වෙන්න පුළුවන්. ඒක ක්‍රමයෙන් වර්ධනය වුණාට පස්සේ ලොකු ගැටලුකාරී තත්ත්වයන් බවට පත් වෙන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා කලින් මේ ගැන හිතලා බලන එක වඩාත් යෝග්‍යයි කියලා තමයි අන්තිමේදී දෙන්නේ සඳහන් කළේ. එහෙමනම් අද අපිත් එක්ක එකතු වෙන සෞඛ්‍ය ප්‍රවර්ධන පදනමේ වැඩසටහන අධ්‍යක්ෂවරයෙකු වන නජීත් දුමින්ද මහත්මයාට අපි බෙහෙත් නිස්සති වන්ත වෙනවා අද දවසේදී අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන්.
එවගේම මම හැමදාමත් කියනවා වගේ අම්බිසිතු ගැටලුවක් තියෙනවා නම් ඔබේ දරුවා පිළිබඳව අපිට ලියා එවන්න මෙවැනි වූ සාකච්ඡාවන් තුලින් අපි ඔබේ ගැටලුවත් ඒට අදාළ කරගෙන පිළිතුරක් ලබා දෙන උත්සාහ කරන්නම් මොකද ගොඩක් දෙනේ පෞද්ගලිකවම අපි විමසනවා දුමින්දලා විමසනවා ඉතින් බොහොමයක් මෙහෙම පිළිතුරු දෙන්නට නොහැකියාවකුත් තියෙනවා අමාරුකමකුත් තියෙන නිසා තමයි අපි පොදුවේ මේ ගැටලු රාශියක් අරගෙන ඔබට පිළිතුරු ලබා දෙන උත්සාහ කරන්නේ එහෙනම් ඉතින් අද දවසේ සමගින යනවා ලැබෙන සතියේ තම වෙන බලාපොරොත්තුෙන් හැම කෙනෙක්ටම සුබ රාත්‍රියක් වගේම සුබ සතියකුත් ප්‍රාර්ථනය කරනවා ආයුබෝවන් රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව මගින් සතිපතා ඉදිරිපත් කරන සුවපියස වැඩසටහන් මාලාවේ තවත් පියවරක් මේ අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මං හිතන්නේ කිසිම සැකයක් නැතුව අප සියලු දෙනාටම ඉතාමත්ම වැදගත් කරුණක් හැටියට ඉදිරිපත් කරන්න පුළුවන් ඒ තමයි මේ සෞඛ්‍ය කියන වචනයෙන් මොකක්ද අපි අදහස් කරන්න කියන එකයි අපිට සෞඛ්‍ය මනින්න පුළුවන් නොයෙක් නිර්ණායක පාවිච්චි කළා ජාතික මට්ටමින් ප්‍රජාවක් අරගෙන ඒ ප්‍රජාවේ සෞඛ්‍ය නොයෙක් දර්ශක පාවිච්චි කළා මනින්න පුළුවන් නමුත් අපි එක් එක්කෙනාගේ තියෙන සෞඛ්‍ය කියලා කිසියම් සංකල්පයක් කිසියම් අදහසක් අපේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්න අපිට අයිතියක් තියෙනවා යුතුකමක් තිබෙනවා මෙන්න මේ සෞඛ්‍ය කියන ආකල්පය පිළිබඳ කරුණු ටිකක් සාකච්ඡා කරන්නයි මේ වැඩසටහනෙන් සහ මීට පසුව ඊළඟ සෙන්සුරාදා ඉදිරිපත් කරන වැඩසටහනෙන් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ගැන කතා කරන්න මේ සාකච්ඡාවට සහභාගී වෙන්න මම ප්‍රධාන වශයෙන් ආරාධනා කරලා තිබෙනවා මහාචාර්ය දේනාත් සමනසිංහ. ඔහු කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ මනෝ විද්‍යාංශයේ අංශ ප්‍රධාන සහ මහාචාර්ය හැටියට කටයුතු කරනවා. ඒ වගේම වෛද්‍ය නයනා ධනපාල මහත්මිය අපේ ආරාධනය පිළිගෙන මෙතනට පැමිණ සිටිනවා. ඇය මාතලේ ප්‍රාදේශීය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ. මේ සාකච්ඡාවට සහභාගී වීමට තව තව පිරිස ඉන්නවා. ඒ අවස්ථාව උචිතව ඒගොල්ලෝ සාකච්ඡාවට සහභාගී වෙයි. නමුත් මම මුලින්ම දේනාත්ගෙන් අහන්න කැමතියි මොකද ඔබ අදහස් කරන්නේ මේ සෞඛ්‍ය කියන ඉස්සෙල්ල නිකන් අර අර්ථකථනය ගත්තොත් අර්ථ දැක්වීම හැටියට ඉදිරිපත් කරන්නේ ජගත් සෞඛ්‍ය සංවිධානයනුත් සෞඛ්‍ය කියන්නේ රෝගයක් නැතිකම පමණක් නෙවෙයි ශාරීරික මානසික සමාජීය සහ සමාජීය යහ පැවැත්ම කියන එක හෝ පිරිපුන් භාවය කියන එක දැන් මේක නිකම් වාක්‍යයක් පමණයි අපිට මේක ඩිංගක් පැහැදිලි කරගන්න වෙනවා මේ ලෙඩක් නැතිකම එක නිරෝගීකම කියන්නේ නිරෝගීකම පමණක් නෙමෙයි සෞඛ්‍ය කියන්නේ මේ එතනින් එහාට ගිය දෙයක් කියලා. එතනින් එහා ඊට වඩා ධන දේවල්, සතුටුදායක දේවල්, සුවදායි දේවල් දිනු වීම කියලා. අපි කාටත් මෙතන හෝ මේ සවන් දෙන අයට රෝගයක් නැතුව වෙන්න පුළුවන්. නමුත් අපි එකිනෙකාගේ සෞඛ්‍ය මට්ටම වෙනස්. ඒකට ලෙඩක් නැතිකම පමණින් අපේ සෞඛ්‍යමත් බව තීන්දුවනේ නැහැ. සෞඛ්‍ය පරිපූර්ණයි කියලා කියන්න බෑ සම්පූර්ණයි කියලා. හරි. තව එක එකනාගේ මට්ටම් වෙනස්. හැමෝම නිරෝගී වුණා. අපි යන්නේ ඒ මාතෘකාවයි. ඒක අද ගන්න වශයෙන් ගන්නනේ. නයනා දැන් මේ මම හිතන්නේ දිනක් කිව්වා. අර ජගත් සෞඛ්‍ය සංවිධානයේ මගින් නිර්දේශ කරලා තියෙන හැම නැත්නම් ඒගොල්ලෝ තීන්දුව කරලා තියෙන ওই වාක්‍ය කියවුවාම ගොඩක් අයට මේක පැහැදිලි වෙන්නේ නැත කියලා. නයනාට පුළුවන්ද මේක තව ටිකක් දුරට ගෙනියලා අපිට පැහැදිලි කරන්න? මේ අර්ථකථනේ මෙතෙන්දී අපි විශේෂයෙන් ළමුන් ගත්තොත් නෑ ගොඩක් වෙලාට අපි ළමුන්ගේ අවශ්‍යතා තියෙනවා ඒකට ඒ අවශ්‍යතා සපුරා දීම තුලින් අපිට පුළුවන් වෙනවා ඇත්තටම බුද්ධිමත් හොඳ හැසිරීම ඇති හොඳ නිරෝගිමත් දරුවෙක් හදාගන්න මෙතෙන්දී අවශ්‍යතා කියලා කිව්වේ